සාදු සාදු සාදු. නමෝ බුද්ධාය. හැම දිනාටම තෙරුවන් සරණයි. වැඩ සිටින ගරුතර අපගේ පින් ස්වාමීන් වහන්සේගෙන් අවසර ශ්‍රද්ධාවන්ත පින්වත්නි, මේ වන විට අප සාකච්ඡා කරමින් සිටින්නේ ඔබට මතක ඇති ගියවර වැඩසටහනේදී අප ධාතු මනසිකාර භාවනාව මුල් කරගැනීමෙන් තමයි සාකච්ඡා කළේ. එතකොට එහිදී අපේ පින්න ස්වාමීන් වහන්සේ අපිට ධාතු කියන්නේ කුමක්ද කියන කරුණ, මේ ධාතු කියන කරුණේ තේරුම මූලික ස්වභාවයක් වශයෙන් අපිට විස්තර කළා. එහිදී මේ ධාතු මනසිකාරයට අදාළව පඨවි, ආපෝ, තේජෝ, වායෝ කියන මූලික මේ ධාතු හතර පිළිබඳව මූලික ස්වභාවයන් ගැන, කොහොමද එහි මූලික ස්වභාවය කියන කරුණ නෝනින් විමසන්නේ කියන කාරණාවන් අපේ පින්න ස්වාමීන් වහන්සේ අපට විස්තර කරන්නට යෙදුන ගියවර වැඩසටහනේදී. ඒකට ගියවර වැඩසටහනට සහසම්බන්ධවම තමයි අදත් මේ වැඩසටහනෙත් මූලිකව අප සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. එතකොට එහිදී අදත් අපිට මේ විදිහට මේ ධර්ම කාරණාවන් විස්තර කරන්න වෙනද වගේම අපගේ පින්න ස්වාමීන් වහන්සේ අනුකම්පාවෙන් වැඩම කරන්නට යෙදුණා. ඉතින් අපේ පින්න ස්වාමීන් වහන්සේ මුලින්ම අපේ වැඩසටහනට ඉතාමත්ම ගෞරවයෙන් নমස්කාර පූර්වකව පිළිගනු ලබනවා. අවසරයි ස්වාමීන්. නමෝ බුද්ධාය. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. පින්වත්නි, අද ප්‍රඥා ප්‍රාසාද සදහම් දේශනාව සඳහා දායකත්වයේ දරන්නේ 2021 ජූලි මාස 11 වන දිනට දෙවන විවාහ සංවස්තරයේ යෙදෙන රෝෂණ මුතුවන් මහතා සහ නිෂාදී ගුණසේකර මහත්මිය යන ඒ පින්වත් දෙපළගේ දායකත්වයෙන් යුක්තව. ඒ පින්වත් දෙපළගේ දායකත්වයෙන් යුක්තව ඒ පින්නතුන්ගේ විවාහ සංවස්තරය වෙනුවෙන් පින් අනුමෝදන් කිරීමේ බලාපොරොත්තුව මුල් කර ගනිමින් අපි අදත් වැඩසටහන ආරම්භ කරනවා. අපගේ පින්න ස්වාමීන් වහන්සේ අවසර. ස්වාමීනි, ගියවර වැඩසටහනේ අපි ධාතු මනසිකාරයේ මුල් කරගනිමින් තමයි කතා කරමින් සිටියේ. එහිදී මූලිකව මේ සතර මහා ධාතු ගැන සාකච්ඡා කළා. එතකොට එහිදී පින්න ස්වාමීන් වහන්සේ සතර මහා භූත කියන වචනයත් අප සාකච්ඡා කළා. ඒතර සතර මහා භූතත් සතර මහා භූතයන්ගෙන් හටගත් ජේ රූපයයි කියන කරුණ සාකච්ඡා කළා. එදිදී අපේ පින්න ස්වාමීන් වහන්සේ හරි ලස්සනට අපගේ සාරිපුත්ත මහරහතන් වහන්සේගේ සූත්‍ර දේශනාවක් මුල් කරගැනීමෙන් අර දර කොටය පඨවි, ආපෝ, තේජෝ, වායුවකින් කියන මේ සතර මහා ධාතුන්ගෙන් තොරව මේ රූපය කියන එක පවතින්නේ නැහැ කියන කරුණ අපේ පින්න ස්වාමීන් වහන්සේ හරි ලස්සනට ඒ සූත්‍ර අනුසාරයෙන් අපට පෙන්වා දුන්නා. එතකොට මේ විදිහට විස්තර කරගෙන යනකොට පින්න ස්වාමීන් වහන්සේ අද අපේ පින්න ස්වාමීන් වහන්සේගම මූලිකව දැනගන්න කැමති මේ අප සාකච්ඡා කරන මාතෘකාවට අදාළව මේ ධාතු මනසිකාර භාවනාවේදී පින්න ස්වාමීන් වහන්සේ මේ ඊළඟට විස්තර වෙනවා මේ කරණයක්. ඒ තමයි ඥානමත්තාය පතිස්සතිමත්තාය අනිශ්චිතෝච විහෙරති නචකින්චි ලෝකී උපාදීත. ඔය ආදී විදිහට මේ සතිපට්ඨාන භාවනාවේ හැම භාවනාවක්ම ඔය කරුණ විස්තර වෙනවා. ඒකට ස්වාමීන් වහන්සේ දැන් මේ විදිහට ඇත්තටම කොහොමද මේ පඨවි ධාතුව වශයෙන් දකිනකොට, මේ පොළොව වශයෙන් ඇත්තටම ගොරෝසු ස්වභාවයක් වශයෙන් දකිනකොට, එහෙම නැත්නම් මේ දීර්ඝ ස්වභාවයක් වශයෙන් දකිනකොට, තේජෝ උණුසුම් ස්වභාවයක් වශයෙන්, වායෝ කොටසක් වශයෙන් මේ විදිහට මේ සාමාන්‍යයෙන් අපි මේ විදිහට දකිනකොට කොහොමද ස්වාමීන් වහන්සේ මේ ඥානයෙන් නැතිවීම පිණිස, උතුම් අවබෝධය පිණිස මේ පොළොව වශයෙන් දැකීමක් තුළින්, ආපෝ වශයෙන් දැකීමක් තුළින් කොහොමද ස්වාමීන් මේ ඒ කරුණ සිද්ධවන්නේ ස්වාමීන් අනුකම්පාවෙන් අද ප්‍රථමයෙන්ම කියලා දෙනසේක්වා. හැම දිනාටම තෙරුවන් සරණයි. ඇත්තටම මේ අපි කතා කරන මාතෘකාව බුදුරජාණන් වහන්සේගේ යුගයේ බුද්ධ කාලේ මිනිසුන් අතර මිනිසු දැනගෙන හිටියා මේ ධාතු කියන වචනේ තේරුම. ඒ කියන්නේ ඒ කාලේ පාවිච්චි වෙච්ච වචනයක්. ඉතින් මේ වචනේ මුල් කරගෙන තමයි බුදුරජාණන් වහන්සේ මේ ධාතු ස්වභාවයන් ගැන පැහැදිලි කළේ. එතකොට ඒකෙදී බුදුරජාණන් වහන්සේ දේශනා කරපු ධර්මයේ තුල දැන්
අපි අර කලින් වැඩසටහනකදී අපි සාකච්ඡා කළා මූලපරියාය සූත්‍රයේ තියෙනවා ධාතු පඨවි ස්වභාවය පඨවි ධාතු වශයෙන්ම දැනගන්නවා. එතකොට ඒ දැනගත්තා කියලා ඒ පෘථග්ජන පුද්ගලයෙක් දැනගත්තා කියලා ඔහුගේ විශේෂ ඥානයක් පිණිස ඒක හේතු වෙන්නේ නැහැ. දැන් සමහර අය කතා බහ කරනවානේ මේ සාමාන්‍ය විවාහාරයේදී අපි අහලා තිනවා. ඒ කියන්නේ මිනිස්සු අතර කතා බහ තිනවා මේ ජීවිතය අනිත්‍ය දෙයක්. මේක නැසෙන දෙයක්. ඊට පස්සේ කියනවා මේ නාමේ తాවකාලික දෙයක් නාමේ නොදිරයි රූපේ දිරයි කියලා. එහෙම එක එක මේ සාමාන්‍ය කතා බහ තියෙනවා. හැබැයි මේ කතා බහ අතරේ ඒක අවබෝධයකින් ප්‍රකාශ කරන ප්‍රකාශයක් නෙමෙයි ඒ දේවල්. අවසර ස්වාමීන් වහන්සේ මට පොඩ්ඩක් අවසරයි. දැන් අලුත් එකක් තමයි අර රට්ටපාල සූත්‍රයේ ගාථාව දැන් යනවනේ බයික් වල එහෙම ගහගෙන සබ්බම් පහ එහෙමයි ස්වාමීන්. අස්සකෝ ලෝකෝ සබ්බම් පහය ගමනින් කියලා. එතකොට ඒක සාමාන්‍ය විවහාරයේට මේ බුද්ධ වචනය ආවා කියලා එහෙම නැත්නම් සාමාන්‍ය ලෝකේ කතා බහ කළා කියලා ඒක විශේෂ ඥානයක් වෙනස හේතු වෙන එකක් නෙමෙයි. ඒක අර නිකන් ඒ කාලයකට සමාජය තුළ කතා බහ වෙන මාතෘකාවක් විතරයි. ඒ වගේම මේ සාමාන්‍ය පුද්ගලයන් තුළ අර ඉස්සර සාමාන්‍ය කතා බහ තුනේ මම කලින් කිව්වා වගේ නාමය නොදිරයි රූපේ දිරයි. එතකොට නාමය කියලා හිතන්නේ මේ නම. රූපේ කියලා කිව්වම කය කියලා. එතකොට ඒ වගේ අර සාමාන්‍ය මේ ගැනීමක්. දැන් අර එක අවස්ථාවක දේශනාවක සඳහන් වෙනවා බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා ඒක තාපසයෙක් ප්‍රකාශ කරනවා මේ ආරෝග්‍ය පරමාලාභා කියලා. ඒක ප්‍රකාශ කරාම බුදුරජාණන් වහන්සේ අහනවා මේ ඔබ ඔය ආරෝග්‍ය කියලා දේශනාව ප්‍රකාශ කරේ මොකද්ද කියලා. එතකොට මේ පුද්ගලයා තමන්ගේ අතපය හොඳට පුම්බලා මේ දික් කරලා පෙන්වනවා මේ තමයි ආරෝග්‍ය කියලා. එතකොට බුදුරජාණන් වහන්සේ දාලා සැබෑ ආරෝග්‍ය කියන්නේ ඕක නෙමෙයි. මේ කෙලෙස් වලින් දුරු වීමටයි ආරෝග්‍ය කියලා කියන්නේ. ඔය අතීතයේ බුදුරජාණන් වහන්සේලාගේ වචනයන් බුද්ධ වචනයන් බුද්ධ භාසිත පෘථජන භාසිත බවට පත් වුනහම සිද්ධ වෙන්නේ ඕකයි කියලා. ඒතර ආරෝග්‍ය පරමාලාභා කිව්වහම හිතන්නේ මේ නිරෝගී බව කියලා. ඒ වේත් ඔය සාමාන්‍ය විහාරයේ තියෙනවනේ අදටත් තියෙනවනේ අපිට දකින්න ලැබෙනවනේ. ඒතකොට මේ බුද්ධ කාලෙත් ඒ වාක්‍යෙම තිබුණා. බුද්ධ කාලෙත් ආරෝග්‍ය කියලා හඳුන්වන්නේ ආරෝග්‍ය පරමාලාභා කියන එක බුද්ධ භාසිතයක්. අතීත බුදුරජාණන් වහන්සේලාගේ. නමුත් ඒක පෘථජන භාසිතයක් බවට පත් වෙලා තිබුණා. ඉතින් වර්තමානයේත් ඒ වගේ බුද්ධ භාසිත පෘථජන භාසිත බවට පත් වුණා කියලා එකකින් අවබෝධයක් කරා යන්නේ නැහැ. එතන ඒකේ අර්ථය කුමක්ද? බුදුරජාණන් වහන්සේ ඒක පැහැදිලිව දේශනා කළේ ආරෝග්‍ය පරමාලාභා කියන කාරණාවේදී කෙලෙස් රෝගයෙන් මිදීමයි සැබෑම නිරෝගී බව කියලා. එහෙමනම් ඒ දැන් මේ බුද්ධ වචන වල තියෙනවා ගැඹීර අර්ථයක්. ගැඹීරවභාසෝනේ. ගැඹීරවභාසෝ කියලා කියන්නේ ගැඹුරු අර්ථයෙන් යුක්තයි. ගැඹුරු ප්‍රකාශනයක්. ඒක පෘථජන භාෂිතයක් වුණා කියලා අවබෝධය කරා යන්නේ නැහැ. ඒ වගේ තමයි අර මේ පඨවි ධාතුව ආපෝ ධාතුව හඳුනාගත්ත කියලා යම් කෙනෙක් හඳුනාගත් පමණින් ඔහුට ඒක ඥාණය පිණිස පවතින්නේ නැහැ. ඒ වගේම කෙලෙස් දුරු වීම පිණිස පවතින්නේත් නැහැ. ඒකට උවමනා කරන වැඩපිළිවෙලක් තියෙනවා. ඒ වැඩපිළිවෙල තමයි සමුදය ධම්මානුපස්සීවා කායස්මින් විහෙරති වය ධම්මානුපස්සීවා කායස්මින් විහෙරති සමුදය වය ධම්මානුපස්සීවා කායස්මින් විහෙරති ඉති අජ්ජත්තං වා කාය කායනුපස්සී විහෙරති බහිද්ධා වා කාය කායනුපස්සී විහෙරති ආදි වශයෙන් භාගතුන් වහන්සේ දේශනා කරන්නේ. ඒක ගැඹුරු විමසීමක්. ඒතකොට කෙනෙක් පඨවි ධාතුවට අයිති දේ හට ගන්න බව මේ හේතුඵල ධහම තුළ පඨවි ධාතුවට අයිති දේවල් සකස් වෙමින් නැති වෙමින් පවතින ධර්මතාවයකට අයිති නැත්නම් හේතුඵල ධහමේ ක්‍රියාකාරීත්වයේ මතයි මේ පඨවි ධාතුව කියන දෙයක් පැනවෙන්නේ. ඊළඟට ආපෝ ධාතුව පැනවෙන්නේ හේතුඵල ධහමේ ක්‍රියාකාරීත්වයේ මතයි. ඒක තමයි මූලික සකස් වීම. ඡන්ද රාගයෙන් මේ පඨවි ධාතුව කෙරෙහි පවතින බන්ධනය තියෙන්නේ කියන කාරණාව පිළිබඳව යම් කෙනෙක් අවබෝධ කරොත් ඒක ඔහුගේ ඥානයක්. ඒක ඔහුගේ ප්‍රඥාව. ඒතකොට ඒක අවස්ථාවක දෙවි කෙනෙක් බුදුරජාණන් වහන්සේ ළඟට ඇවිල්ලා අහනවා මේ පඨවි ධාතු පඨවි ආපෝ තේජෝ වායු නොපිහිටන්නේ කොහෙද කියලා. දැන් ඔය සිද්ධියම කේවඩ සූත්‍රයේදී තියෙනවානේ භාගතුන් වහන්සේ දේශනා කළා. කේවඩ සූත්‍රයේදී එක භික්ෂුවක් ඒ භික්ෂුව කල්පනා කරන මේ පඨවි ආපෝ තේජෝ වායු නැත්තේ කොහෙද කියලා. එතකොට ඒක නැති දිහා හොයාගෙන බඹලෝ දක්වාම යනවා. ඒ ගිහිල්ලා එක එක සක් දෙවිඳුගෙන් අහනවා මහා බ්‍රහ්මයාගෙන් අහනවා. ඒතර අන්තිමට
මහා බ්‍රහ්මයා ප්‍රකාශ කරනවා මේ භික්ෂුව පැත්තකට කැඳවලා භික්ෂුව ඒක හරියට මේ වගේ මේ උපමාවකින් කියන්නේ මේ භාග්‍යතුන් වහන්සේ ළඟටම ගිහිල්ලා ඕක අහන්න. ඔය මේ දුර ඔය වගේ හොයාගෙන යන්න එපා. ඕක භාග්‍යතුන් වහන්සේ දන්න දෙයක් කියලා. ඒතකොට ගිහිල්ලා ඇහුවාම බුදුරජාණන් වහන්සේ වදාලා පඨවියාපෝ තේජෝ වායෝ නැති තැන නෙමෙයි හොයන්න ඕනේ. පඨවියාපෝ තේජෝ වායෝ නොපිහිටන්නේ කොතනද කියලායි. ඒතකොට නොපිහිටනවා කියන එකයි නැති නැහැ කියන එකයි අර්ථ දෙකක්. කෙනෙක් කල්පනා කරුවොත් එහෙම මේක පඨවියාපෝ තේජෝ වායෝ නම් මේ අපිට මේ ජීවිතේ දුක ලැබෙනවා. මේවා හින්දා මේ කය ලෙඩ වෙනවා. අර ආසවිසෝපන සූත්‍රයේ තියෙනවා වගේ මේ රූපේ ලැබුණ නිසා තමයි දුක තියෙන්නේ කියලා. රූපේ ලැබුණ නිසා තමයි දුක පවතින්නේ. දුක හටගන්නේ. නමුත් රූපේ නැති වුණ පමණින් මේ රූපේ ස්වභාවය අපිට මේ ලැබිච්ච කය නැති වුණා කියලා දුක නැති වෙන්නේ නැහැ එහෙම. එහෙනම් මැරෙන හැමෝම නිවනටපත් වෙන්න ඕනේ. එහෙම වෙන්නේ නැහනේ. එතකොට ඒ ස්වභාවය තමයි ඒ පඨවියාපෝ තේජෝ ආයෝ නොපිහිටන්නේ කොතනද? යත් ආපෝච පඨවි තේජෝ වායෝ නගහදති. මේ පඨවි ආපෝ තේජෝ වායෝ නොපිහිටන්නේ කොතනද? යත් නාමංච රූපංච අසේසං උපරුජ්ජති. යම් තැනකද කොතනද මේ නාම රූපයන් ඉතුරු නැතුවම නිරුද්ධ වෙලා යන්නේ? ඒ තමයි නිවන. නිවන සාක්ෂාත් කිරීම. ඒතකොට නිවනට යන මාර්ගය පැහැදිලිවම බුදුරජාණන් වහන්සේ දේශනා කළ තියෙනවා ආර්ය අෂ්ටාංගික මාර්ගය කියලා. ඒතකොට ආර්ය අෂ්ටාංගික මාර්ගයේ පිණිස වමනා කරන මৌলিක විමර්ශනයක් මේ සතර මහා ධාතු මුල් කරගෙන කෙනෙකුට උපද්දවන්න පුළුවන්. ඒක තමයි නිවනට පාදා ගන්න මාර්ගය. ඒක තමයි නිවන පිණිස උපදවා ගන්න මාර්ගය. ඒ නිසා තමයි ඒකායන අයම් භික්ඛවේ මග්ගෝ කියලා භාගතුන් වහන්සේ මේ සතර සතිපට්ඨානෙ හැඳින්වුවේ. කෙනෙක් පඨවි ධාතු ආදී මේ සතර මහා ධාතුන්ගේ ස්වභාවය නෝනින් විමසනවා නම් එහි හට ගැනීමත් නැතිවීමත් ආධ්‍යාත්ම බාහිර වශයෙන්ුත් මේ ස්වභාවයන් පවතින ආකාරය යාවදේව ඥානමත්තාය. ඔහුගේ නුවණ වැඩිම පිණිස පතිස්සතිමත්තාය සිහිනුවණ බලවත් වීම පිණිස අනිශ්චිතෝච විහෙරති නොයල්මෙන් යුතු වාසය කිරීම පිණිස. ඒ කියන්නේ මේ ජීවිතේට අපි ආසා කරන බන්ධනයක් සසර ගමනට හේතු වෙන බන්ධනයක් තියෙනවානේ. ඒ බන්ධනය රහිතව වාසය කරන්න, බන්ධනය දුර්වල කරමින් වාසය කරන්න ඒ විමර්ශන උපකාර වෙන්න ඕනේ. අනිශ්චිතෝච විහෙරති නචකින්චි ලෝකේ උපාදීති. මේ ලෝකේ කිසිවක් මම මාගේ කියලා ග්‍රහණය කර නොගෙන නචකින්චි ලෝකේ උපාදීති ඒවම්පිකෝ භික්ඛවේ භික්ඛු කාය කායනුපස්සී විහෙරති. ඒතකොට මේ විදිහට කය අනුව කයෙහි ස්වභාවය බලමින් වාසය කරනවා. ඒතකොට මේ ආකාරයට තමයි භාගතුන් වහන්සේ මේ කායනුපස්සනාව තුළ මේ සතර මහා ධාතු නුවණින් විමසීමසා බලන්න කියලා දේශනා කළේ. ඒ නිසා ශ්‍රාවකෙක් මේ විදිහට භාගතුන් වහන්සේ වදාළ පිළිවෙලට විමසුවොත් පෘථග්ජන භාසිතයන් නැතුව ඒ සීමා තුළ රැඳෙන්නේ නැතුව භාගතුන් වහන්සේගේ ධර්මයට අනුවම ඒ සූත්‍ර දේශනා අනුසාරයෙන්ම ඒ කරුණ ඒ විදිහටම අරගෙන නෝනින් කල්පනා කර කර විමසුවොත් තමයි ඒ ශ්‍රාවකෙක් සැබෑ අවබෝධයටපත් වෙන්නේ. පින්න ස්වාමීන් වහන්සේ මම වෙන කරුණක් මේත් එක්ක අහන්න හිතුණා ස්වාමීන් වහන්සේ. දැන් මේ සතර මහා ධාතුත් එක්කම අපේ ස්වාමීන් වහන්සේ දැන් අතන නාම රූප නිරුද්ධ වෙන්න කරුණ කොහොමද කියන එක විස්තර වෙන අවස්ථාවද ස්වාමීන් වහන්සේ මේ සතර මහා ධාතුත් එක්කම යන එක තමයි මේ නාම කියන වචනයත්. ස්වාමීන් දැන් අවසර ස්වාමීන් දැන් මේ සමහර අය නාම කියනවා, නමට කියනවා, රූප කියනවා, ඇඟට කියනවා. දැන් මොකද්ද මේ ඇඟද නමද මොකද්ද මේ නාම රූප කියන්නේ ස්වාමීන් වෙනසක් තියෙනවද? එකක් නාම රූප කියන එකේදී බුදුරජාණන් වහන්සේ පැහැදිලිව විස්තර කරපු අර්ථයක් තියෙනවනේ බුද්ධ දේශනාවල. දැන් අපිට ඒයින් බැහැරව කල්පනා කරන්න බෑ. එක එක්කෙනාගේ මතයන් මතිමතාන්තර නෙමෙයිකට අපිට වැදගත් වෙන්නේ. බුදුරජාණන් වහන්සේගේ පැහැදිලි කිරීම. දැන් රූප කියන එකේදී අපි පැහැදිලි කරගත්තා චතුර්ණංච මහා භූතං චත්තරිච මහා භූතානි චතුර්ණංච මහා භූතානං උපාදාය රූපං. සතර මහා භූතේනු සතර මහා භූතයන්ගෙන් හටගත්තු ඒවා එකතු වෙලා සකස් වෙච්ච දෙයක් රූපය කියලා. ඊළඟට නාමය කියලා බුදුරජාණන් වහන්සේ නාම ධර්මයන් හැඳින්වුවේ වේදනා සංඥා චේතනා පස්ස මනසිකාර කියන ධර්ම පහක් තියෙනවා. එතකොට එතන වේදනා කියලා කිව්වහම විඳීම. විඳීම ආකාර තුනකින් සැප විඳීම, දුක් විඳීම සහ මධ්‍යස්ථ විඳීම, සැප දුක් රහිත මධ්‍යස්ථ විඳීම වශයෙන් භාගතුන් වහන්සේ වදාරනවා. එතකොට මේ විඳීම කියන එක නාම ධර්මයක්. ඒ සිත හා සම්බන්ධ නාම ධර්මයක්. ඊට පස්සේ වේදනා සංඥා. සංඥා කියලා කියන්නේ හඳුනා ගන්න දේ.
රූප සංඥා තියෙනවා. ශබ්ද සංඥා, ගන්ධ සංඥා, රස සංඥා, පොට්ටබ්බ සංඥා, ධම්ම සංඥා කියලා සංඥා හයක් භාගතුන් වහන්සේ පැහැදිලි කරනවා. ඒ තමයි නාම ධර්මයන්ට අයිති කරුණ දෙවෙනි එක. ඊළඟට වේදනා සංඥා චේතනා. චේතනා කියලා කියන්නේ අපි සිතේ ඒ ස්පර්ශ ප්‍රත්‍යයෙන් උපදින රූප සංචේතනා. රූපයන් පිළිබඳ යම් සිතෙහි ඇතිවන යම් සිතවිලි මාත්‍රයන් සංචේතනා කියනවා. ඊළඟට ශබ්දේ පිළිබඳ ශබ්ද සංචේතනා, ගන්ධ සුවඳ පිළිබඳ, රස පිළිබඳ, පහස පිළිබඳ, අරමුණු පිළිබඳව. එතකොට අපි ගත්තාම දැන් අපි හිතමු පොතක් දිහා බලනකොට අපිට අකුරක් පිළිබඳව, වචනයක් පිළිබඳව අපිට ඇති වෙන යම් මේ හඳුනා ගැනීමක් තියෙනවානේ. ඒ හඳුනා ගැනීම සමගම පෙරපසු වෙන්නේ නැතුව අපිට මේ වචනය පිළිබඳව යම් අර්ථ වැටහීමක් ඇති වෙනවා. දැන් අපි ගත්තොත් සසර කියලා. සසර කියන වචනේ අපි පොතක කියවගෙන යනකොට අපිට සංසාරය කියන වචනේ හම්බ වෙනවා. ඒකට අපි ඒක දකිනකොටම අපේ වචන අකුරු ස්වභාවය අනුව අපි හඳුනා ගන්නවා, සංඥාවක් විදිහට ගන්නවා. මේක තමයි මේ සයන්න බිඳුව ඒ විදිහට අපි හඳුනා ගන්නවා. ඒ හඳුනා ගන්නවත් එක්කම සංසාර කියන අපිට අර විතක්ක ਵਿਚාරයට කලින් ඇති වෙනවා ඒ වචනේ පිළිබඳ මූලික අදහසක්. සංචේතන, රූප සංචේතන, සද්ද සංචේතන. එතකොට මේ සංචේතන කියලා කියනවා නාම ධර්මයන් සිත හා සම්බන්ධව පවතින ස්වභාවයක්. ඊළඟට වේදනා සංඥා චේතනා පස්ස. මේ තුනටම හේතු වෙන ප්‍රධාන උවමනා කරන දේ තමයි ස්පර්ශය. ඒ ස්පර්ශයෙන්මයි විඳීම හටගන්නේ, හඳුනා ගැනීම හටගන්නේ, චේතනා හටගන්නේ. එතකොට ස්පර්ශය උපකාරයෙන් හටගන්න නිසා හතරවෙනිට භාගතුන් වහන්සේ වදාරනවා මේ පස්ස ස්පර්ශය කියන එක. ඊළඟට ඒ සියල්ලටම මූලික වෙන දේ තමයි මානසිකාරය. මානසිකාරය කියලා කියන්නේ යොමු වීම. එහෙම නැත්නම් අවධානය. අපි යම් දෙයකට අපි හිතමු අපි වාහනයක යනවා කියලා. ඒතර වාහනයක අපි ගමන් කරනකොට ඒ වාහනේ යනකොට අපි කෙනෙක් දකිනවා පාරයින තියෙන බෝඩ් එකක්. ඒ බෝඩ් එක දැක්කට පිටිපස්සේ යන කෙනෙක් ඒක දකින්නේ නැහැ අනිත් කෙනෙක්. ඒතර කවුරු හරි අහනවා ඔබ අර බෝඩ් එක දැක්කද? ඒතර අර කියනවා නෑ මම දැක්කේ නෑ. ඇයි ඒ හේතුව නොදකින්න සහ දකින්න දැකපු කෙනාට ඒකට අවධානය යොමු වුණා. නොදකපු කෙනාට අවධානයක් යොමු වුණේ නැහැ. ඒ වගේ අපි යම් දෙයකට යම් රූපයකට අවධානය යොමු කළොත් පමණයි ඒ තුළ ස්පර්ශය හටගන්නේ. ඒ අසුරු කරගත් ස්පර්ශය. යම් ශබ්දයකට අපි අවධානය යොමු කළොත් විතරයි ඒ අසුරු කරගත් ස්පර්ශය හටගන්නේ. එතකොට ඒ අවධානයක්, මානසිකාරයක්, යොමු වීමක්, මෙනෙහි කිරීමක් නැතුව ස්පර්ශයක් සහ විඥානයක් හට ගැනීමක් පැනවෙන්නේ නැහැ. එහෙම නැති වුණොත් චේතනා නැහැ, හඳුනා ගැනීමක් නැහැ. ඒ කියන්නේ සංඥාවක්, ඊළඟට විඳීමකුත් නැහැ. නාම රූපයන් ඒ අසුරු කරගෙන ක්‍රියාත්මක වෙන්නේ නැහැ. එතකොට ඒක ක්‍රියාත්මක නොවීම කියන එක නෙමෙයි නාම රූප නිරෝධය කියන්නේ. දැන් කෙනෙක් හිතන්න පුළුවන් නාම රූප වෙන් කරලා අපි නාමය හටගන්න නොදී ඉන්නවා. රූපය හටගන්න නොදී ඉන්නවා කියලා. එතකොට ඒ විදිහට ගත්තාම මේක ඒ නාම රූප වෙන් කරනවා කියලා සාමාන්‍ය විවහාරයේ සාමාන්‍ය යෝගාවචරයන්ගේ යම් අදහසක් තියෙනවා යම් මේ කතා බහක්. එතකොට ඒකෙදි ඒ අය කරන්න උත්සාහ කරන්නේ මේ යම් දෙයකට අවධානය යොමු කරන්නේ නැතුව මේ ඒ අවධානය යොමු නොකර ඒකන මෙනෙහි කිරීමක් නොකර ඉන්න උත්සාහ කිරීම. ඒක හරියට මේ වගේ. ඒ කියන්නේ වතුරයට බැලුම් බෝලයක් තියාගෙන ඉන්නවා වගේ. වතුරයට බැලුම් බෝලය තද කරලා තියාගෙන හිටියට ඒක යම් මොහොතක ඒ බර ලිහිල් වෙච්ච ගමන් නැවත උඩට මතුවෙනවනේ. එතකොට ඒ වගේ අතීතයේ බුදුරජාණන් වහන්සේලා ලෝකේ පහළ නොවිච්ච යුගවල ඔය නාම රූප ගැන හරි එහෙම නැත්නම් ඒ සිතිවිලි පිළිබඳව මේ අවධානය යොමු නොකර ඉඳලා සිතිවිලි පාලනය කරගෙන හරි එහෙම ස්වභාවයක් අතීතයේ තිබුණා. ඒ ස්වභාවයන්ම වර්තමාන ලෝකයේ සමහර යෝගාවචරයෝ පාවිච්චි කරනවා. නමුත් ඒ වයින් අවබෝධයක් කරා යන වැඩ පිළිවෙලක් සකස් වෙන්නේ නැහැ. ඒක తాවකාලිකව යම්කිසි සංසිඳීමකට උපකාර වෙන දැන් අර උදාහරණෙම උන්ටම පැහැදිලි වෙනවා. ඒ කියන්නේ වතුර යට බැලුම් බෝලයක් තියාගෙන තද කරලා. නමුත් ඒකේ අභ්‍යන්තරය හිස් නම් අභ්‍යන්තරයේ සුළං නම් පිරලා තියෙන්නේ.
සුළං වල ස්වභාවය තමයි අවස්ථාව ලැබිච්ච ගමන් බර ලිහිල් වෙච්ච ගමන් උඩට මතුවෙන එක. ඒ වගේ මේ පුද්ගලයා සමහරට උත්සාහයෙන් වීරියෙන් අපහසුයෙන් සමහරට සිතුවිලි පාලනය කරගෙන ඉන්නවා. නමුත් ටික කාලයක් යනකොට ඒක අමතක වෙලා යනවා, මගේ හැරලා යනවා. එතකොට අහපවර කෙලෙස් උපදිනවා. ඉතින් ඒ වගේ ස්වභාවයක් භාග්‍යතුන් වහන්සේගේ ධර්මය තුල නැහැ. ඒ වගේ කරුණු භාග්‍යතුන් වහන්සේ දේශනා කරපු ධර්මයට අදාළ ඒවා නෙමෙයි. ඒවා සාමාන්‍ය ලෝකේ පවතින දේවල්. ඉතින් ඒ තුලින් අපි දැනගන්න ඕනේ මේ බුදුරජාණන් වහන්සේ දේශනා කළේ මේ ජීවිතය පිළිබඳ පරිපූර්ණ වැටහීමක් සමග පරිපූර්ණ ඥානයක් සමග මේ කෙලෙස් දුරු කරන වැඩපිළිවෙල. ඒකදී නාම රූප ධර්මයන් පිළිබඳව ඒ ස්වභාවයන් හට ගන්න ආකාරය, ඒ නාම රූපයන් විඥානය අසුරු කරගෙන ක්‍රියාත්මක වෙන ආකාරය, මොකද මේ දෙක භාගතුන් වහන්සේ වෙන් කරන්න බෑ කියලා දේශනා කරන්නේ. නාම රූපයත් විඥානයත් අඤ්ඤමඤ්ඤ පච්චේතාය පවත්තති. එකිනෙකට ප්‍රත්‍යව පවතින්නේ. එකිනෙකට උපකාරයෙන් පවතින්නේ. ඒතර රූප ධර්මයන්, ඒ කියන්නේ සතර මහා ධාතුන්ගෙන් හටගත්තු සහ සතර මහා ධාතුන්ගෙන් මූලික වශයෙන් සකස් වූ රූප ධර්මයත් ඊළඟට නාම ධර්මයන් මේ සියල්ම විඥානයේ උපකාරයෙන් මේ එකිනෙකට ප්‍රත්‍යව එකිනෙකට හේතු වෙලා. ඒතර භාගතුන් වහන්සේකට උපමා කළේ බටමිටි දෙකක්. එකට හේතු කළා මේ විදිහට. ඒ බටමිටි දෙක එකිනෙකට ප්‍රත්‍ය වෙලා තියෙන්නේ. එක බටමිටියක් වැටුනොත් අනිත් එකත් වැටෙනවා. ඒ වගේ නාම රූප විඥාණය ප්‍රත්‍යව පවතිනවා එකිනෙකට. එතකොට එකක් කෙරේ යම් චන්දරාගයක් අපි තුමු සතර මහා ධාතු ඇසුරු කරගෙන සතර මහා ධාතුන්ගේ සැබෑ තත්ත්වය අවබෝධ කරගෙන මේ මඤ්ඤණා හැඟීම් සහිතව පවත්වන රූප ධර්මයන් කෙරෙහි තියෙන චන්දරාගය දුරු කළොත් හේතුඵල ධහම සකස් වෙන ආකාරය නැති වෙන ආකාරයත් අවබෝධ කරගෙන එතකොට ඒක ඒ ශ්‍රාවකයාට නාම ධර්මයන් පිළිබඳව අවබෝධ කරගන්න උවමනා කරන සම්බන්ධතාවය වටහා ගන්න පුළුවන්. ඊළඟට විඥානය කෙරෙහි පවතින චන්දරාගයත් දුරු කරගන්න ඒ ස්වභාවය විරාගයේ පිණිස එහෙම නැත්නම් මේ අවබෝධයෙන් කලකිරීම පිණිස ඒ උවමනා කරන විමර්ශනේ තියෙන කෙනාට විඥානය කෙරෙහි අවබෝධය ඇති වෙනවා. ඒ අවබෝධය ඇති වෙනකොට ඒ කෙරෙහි විරජ්‍යති, විරාගා විමුච්ඡති. නොයැලෙනවා, නොයැලෙන්නේ හේතු සහිතව. ඒක බලෙන් ඇති කරගත්තු, ඒ කියන්නේ මේ ධර්මයන් නොවටහා ඇති කරගත්තු වැටහීම කරුණක් නෙමෙයි. ඒ කාරණාව ඒ විරාගය කියන එහෙම නැත්නම් විරජ්‍යති කියන එක, නොඇලීම කියන එක හේතු සහිත උපදින දෙයක්. ඒක හේතුව මූලාරම්භයේ ඉඳන් සකස් වෙමින් එන දෙයක්. ඒ කියන්නේ මේ සතිපට්ඨාන තුල සිහිය බලවත් කිරීමෙන් සහ ඊළඟට ඉන්ද්‍රිය ධර්මයන් ආදී වැඩිවීමෙන් සකස් වෙන ධර්මතාවයක් විදිහට විරාගය එහෙම නැත්නම් නොයල්ම උපදිනවා, අවබෝධය උපදිනවා, අවබෝධයෙන් කලකිරීම උපදිනවා. ඒ අවබෝධයෙන් කලකිරීමත් සමග විරාගා විමුච්ඡති. සිත ඒකේ පිහිටන්නේ නැතුව නිදහස් වෙලා යනවා. තණ්හාව මුළුමනින්ම ප්‍රහාණය වෙනවා. ඒ ප්‍රහාණය වීම තුළ කෙලෙස් දුරු වීම සිද්ධ වෙනවා. ඒ නිසා ඒ විදිහට ධර්මානුකූල වූ ක්‍රමවේදයක් භාගතුන් වහන්සේ පැහැදිලිව දේශනා කරපු ධර්මයක තියෙනවා. මේ ධර්මයේ සඳහන් වෙනවා. ඉතින් ඒ හැර අපිට වෙන නාම රූප වෙන් කරලා නාම රූප මේ කියන්නේ නවත්තලා කරන වැඩපිළිවෙල නෙමෙයි, අවබෝධ කරලා කරන දෙයක්. අවබෝධය පරිපූර්ණ අවබෝධයක් වේ යුතුයි. මේ විමර්ශනයට උවමනා කරන ධර්මයේ තමයි මේ සතිපට්ඨාන සූත්‍රය තුල සඳහන් වෙලා තියෙන්නේ. ස්වාමීනි, මට ඒත් එක්කම අවසර ඊළඟට අහන්න මේ දැන් නාම රූප සම්බන්ධයක් තියෙනවා කියලා ඔහම කතාවක් තියෙනවනේ ස්වාමීන්. දැන් ස්වාමීන් දැන් පුද්ගලයා කියන කෙනා ගත්තොත්, අපි ගත්තොත් නාමකව හෝ නාම මාත්‍රිකව හඳුනන හෝ අපි ඔබ තනියම හෝ එක එකනා හෝ ස්වාමීනි, ඒ කියන්නේ මේ පුද්ගලයා කියලා කියන්නේ නාම රූප අතර සම්බන්ධයක්ද ස්වාමීන්? පුද්ගලයා සත්‍යයා කියන එකනේ භාගතුන් වහන්සේ දේශනා කළේ. එතකොට සත්‍යයා කියන එකේදී පැහැදිලිවම භාගතුන් වහන්සේ දේශනා කරනවා මේ පංච උපාදානස්කන්ධයට බැඳී ගිය නිසා. ඒ කියන්නේ එතන ආත්මයක් තිබිලා බැඳෙනව නෙමෙයි. මේ කියන්නේ මේ කෙනෙක් ඉඳලා බඳවනව නෙමෙයි. ඒ ස්වභාවයට සිත ග්‍රහණය වෙලා තියෙනවා. ඒකට කියන උපාදාන කියලා. ඒ ස්වභාවයට පංච උපාදානස්කන්ධයට, ඒ කියන්නේ රූප, වේදනා, සංඥා, සංකාර, විඥාන කියන මේ පංච උපාදානස්කන්ධයට සිත බැඳිලා ගිය නිසා, බන්ධනෙටපත් වෙච්ච නිසා, ඒ චන්දරාගෙන් බැඳිච්ච නිසා සත්‍යය කියලා භාගතුන් වහන්සේ දේශනා කරනවා. එතකොට මේ අපි මේ පඨවි ධාතු ආදී මේ සතර මහා ධාතු ගැන විමසලා, ඒවායේ හට ගැනීම නැතිවීම විමසලා, ආධ්‍යාත්ම බාහිර වශයෙන් නුවණ දියුණු කරගන්න ඒ පිළිබඳව විමසලා, මේ සියල්ලගෙම කරන්නේ
සාමාන්‍ය ලෝකයේ පැනවිච්ච සම්මුති ස්වභාව ඉක්මවා ගිහිල්ලා මේ ජීවිතය පිළිබඳ යථාර්ථයක් අවබෝධ කරගන්න උවමනා කරන වැඩපිළිවෙලකට මේ ජීවිතය යොමු කර ගැනීම. ඒ තුළ මේ දැන් ඒකනේ රහතන් වහන්සේ පිළිබඳව අපි කතා කරනකොට අවිද්‍යාව ගැන කතා කරනවා. එතකොට අවිද්‍යාව නිරුද්ධ වූ බව ගැන කතා කරනවා. රහතන් වහන්සේ ගැන කතා කරනකොට අවිද්‍යාව නැති යම් ජීවිත ස්වභාවයක් ඇද්ද? යම් පැනවීමක් ඇද්ද? එතන සංඛාරයන්ගේ පැනවීමක් නැහැ. පණවන්න පුළුවන්කමක් නැහැ සංස්කාර ස්වභාවයන්. ඒ වගේම එතන පණවන්න පුළුවන්කමක් නැහැ නාම රූපයන්ගේ සකස් වීමක්. ඒ වගේම විඥානයන්ගේ සකස් වීම පණවන්න බෑ. එතන හේතුව තමයි අවිද්‍යාවත් තණ්හාවත් නිරුද්ධ වීම නිසා. ඒ නිරුද්ධ වූ බවත් සමග නොපැනවෙන දෙයක් කෙනෙක් පණවන්න උත්සාහ කළොත් ඒක වැරදි වැටහීමක්. ඒ නිසා සාමාන්‍ය ලෝකයේ පුද්ගල සංඥාව සත්ත්ව සංඥාවත් සමග යන රටාවක් තියෙනවා. එතකොට මේ පුද්ගල සත්ත්ව පැනවීම සමග තමයි කර්මය තියෙන්නේ. දැන් කෙනෙක් කිව්වොත් සත්ත්ව පුද්ගලයෙක් නැහැ කියන එක. ඒතකොට සත්ත්ව පුද්ගලයෙක් නැහැ කියන පැනවීම කෙනෙක් ඒක අවබෝධයක් බවට පත් විය යුතු කාරණාවක් නේ. නමුත් අවබෝධයක් නැතුව සත්ත්ව පුද්ගලයෙක් නැහැ කියලා මුලින්ම ගත්තොත් අවබෝධයකින් තොරව ඒතකොට කර්මඵල එහෙනම් මේවා කරන්නේ කවුද? එහෙම නැත්නම් මේක කර්මඵලය හා සම්බන්ධ වෙන්නේ කොහොමද? ඒ පිළිබඳ කර්මඵල පිළිබඳ විශ්වාසය සම්පූර්ණයෙන් නැතිලා යනවා. එතකොට ආනන්තරේ කර්මය ආනන්තරේ කර්මයන් පවා කරන්න පෙළඹෙන්න පුළුවන්. අතීතයේ හිටිය අන්‍යාගමික පිරිස් හිටියා. ඒ අය ප්‍රකාශ කළා ගංගානම් ගඟේ උතුරු පැත්තේ ඉඳන් දන් දීගෙන ආවත් කිසිම පිනක් සිද්ධ වෙන්නේ නැහැ. දකුණු දිශාවේ දකුණු ඉරුවේ ඉඳන් ඔක්කොම ටික මරාගෙන ගියත් පිනක් පවක් සිද්ධ වෙන්නේ නැහැ. පවක් සිද්ධ වෙන්නේ නැහැ. මේක සතර මහා ධාතුන්ගෙන් හැදුන ශරීරයේ සතර මහා ධාතු කඩුවකින් බෙල්ල කැපුවා කියන්නේ සතර මහා ධාතු ඒ සතර මහා ධාතු තුලින් ගමන් කළා පමණයි. ඒ වගේ මතවලට දෘෂ්ටි වලට යනවා මේ සත්පුද්ගල ස්වභාවය පිළිබඳ හරි වැටහීමක් නැත්තම්. ඒතර සත්පුද්ගල ස්වභාවයේ ලෝකේ පවතින සම්මුතියක්. හැබැයි සම්මුතිය තුල කර්මඵලය සහ ඒ සම්බන්ධතාවය තියෙනවා. ඒ සම්බන්ධතාවයේ පැවැත්ම තියෙනවා. ඒක නිවැරදිව තේරුම් අරගෙන ශ්‍රාවකේ කරන්නේ මේක ක්‍රමානුකූලව. දැන් අපි ගත්තාම රහතන් වහන්සේගේ ජීවිතය කියන්නේ කෘතිම එකක් නෙමෙයිනේ. නැත්තම් මාර්ගඵල කියන්නේ කෘතිම දෙයක් නෙමෙයිනේ. ඒක යම්කිසි වැඩපිළිවෙලක ප්‍රතිඵලයක්. ඒක හරියට උදාහරණයක් විදිහට ගත්තොත් මෙහෙම කෙනෙකුට යන්න උවමනා කරනවා අපි හිතමු කොළඹ ඉඳන් යාපනයට යන්න ඕනේ. එයාට පාරවල් කිහිපයක් තෝරගන්න පුළුවන්. ඒක පුත්තලම් පැත්තෙන් ගිය හැකි, එහෙම නැත්නම් අනුරාධපුර පැත්තෙන් ගිය හැකි, එහෙම නැත්නම් ත්‍රිකුණාමලයට ගිහිලා ගිය හැකි. එක පාරවල් කිහිපයක් තියෙනවා නම් ඒක පාරවල් වල යන්න පුළුවන්. ඒක යාගේ තෝරා ගැනීම. ඒතකොට කෙනෙක් අපි හිතමු ධාතු වශයෙන් විමසන්න පුළුවන්, ස්කන්ධ වශයෙන් විමසන්න පුළුවන්, පටිසමුපාද වශයෙන් විමසන්න පුළුවන්. නමුත් මෙහා යනකොට අවසානයේදී මේ සියල්ලම මාර්ගයන්ගේ ගිහිලා එකතු වෙන තැනක් තියෙනවා. ඒ එකතු වෙන තැන තමයි යන්න ඕන ඉලක්කය. එතකොට කෙනෙක් මේ මාර්ගයන්ගේ ගමන් කරනකොට ඒ කියන්නේ ස්කන්ධ ධාතු ආයතන වශයෙන් නෝනින් විමසාගෙන යනකොට ඒ ශ්‍රාවකයෙකුට උපදිනවා නොඑක ආකාරයේ ඥානයන්. ඒ ඥානයන් මේ අවබෝධයක් මිසක් ඒක කෘත්‍රිමව ඇති වෙන දෙයක් නෙමෙයි. తాවකාලික දෙයක්ුත් නෙමෙයි. ඒ මොකද හේතුව සකස් වෙන නිසා උපදින ඵලය. මාර්ගඵල අවබෝධය. එතකොට හේතුව සකස් වෙනකොට දැන් සෝතාපන්න වීම පිණිස උවමනා කරන හේතුව සකස් කෙරුවොත් පමණයි සෝතාපන්න ඵලයටපත් වෙන්නේ. ඒකට පැහැදිලි වැඩපිළිවෙල බුදුරජාණන් වහන්සේ දේශනා කළා තියෙනවානේ. එතකොට කෝසම්බී සූත්‍රය වගේ දේශනාවල භාගතුන් වහන්සේ දේශනා කළා තියෙනවා යම් ශ්‍රාවකෙක් මනාකොට ධර්මය අහනවා නම් ධර්මය අර්ථයේ කන් යොමාගෙන අහනවා නම් ඔහු සෝතාපන්න වෙන්න සුදුස්සෙක් එහෙම නැත්නම් සෝතාපන්න වෙච්ච කෙනෙක් කියලා. එතකොට මේ සුදුසුකම් සහ ඒ සෝතාපන්න ශ්‍රාවකයෙක් තුළ තිබෙන ගති ලක්ෂණ භාගතුන් වහන්සේ පැහැදිලිවම දේශනා කරලා තියෙනවා. ඒවත් එක්ක කෙනෙකුට ඒ ශ්‍රාවකයෙකුට යා යුතු වැඩපිළිවෙලක් මාර්ගය භාගතුන් වහන්සේ පෙන්වලා දුන්නා. ඒ මාර්ගයේ ගමන් කරද්දී තමයි ඔහුට මාර්ගඵල අවබෝධය කියන දේ සිද්ධ වෙන්නේ. ඒක કૃත්‍රිමව ඒ මාර්ගඵලයට කියන එක හිතින් මවාගෙන මුලින්ම හිතින් මවා ගන්නවනේ සමහර අය. ඒ කියන්නේ සෝතාපන්න වෙච්ච කෙනෙකුගේ ලක්ෂණ අහනවා මොනවද කියලා.
අහන්න ලැබුණාම එතකොට හිතනවා මේ කාරණා සෝතාපන්න ශ්‍රාවකෙක් තුල පිහිටන අංග සෝතාපට්ටි අංග කියලා. ඒ ඇහුවට පස්සේ ඒක නා ඒක કૃතිම උපදවනවා. ඒ කියන්නේ કૃතිම පිහිටවා ගන්න දැන් මා තුල මේක තියෙනවා කියලා ඔහු යම්කිසි අර මේ ගැළපීම තමන් ගැන යම් ගැළපීමකට එනවා. එතකොට යම් ශ්‍රාවකෙක් ධර්මය පුරුදු කරනවා කියලා කියන්නේ ඒ ශ්‍රාවකයා કૃතිමව ධර්මයට සම්බන්ධ වීමක් නෙමෙයි. ඒක ධර්මයේ දැන් ඒක මේ වගේ දැන් අපි යමක් අනුභව කළොත් නේ බඩ පිරෙන්නේ. එතකොට අපි බඩ පිරුණා කියලා හිතාගෙන හිටියට කෑම දිහා බල බඩ පිරලා නැහැනේ. එතකොට කුස පිරෙන්න නම් එහා ආහාරය අනුභව කරන්න ඕනේ. පිපාසය සංසිඳෙන්න නම් අවශ්‍ය පානය කරන්න ඕනේ. එතකොට එයා ඒක පානය කරන්න නැතුව මේක දිහා බලාගෙන හිටියා කියලා පිපාසය සංසිඳෙන්නේ නැහනේ. ඒ වගේ කෙනෙක් මේ බාහිරින් ධර්මයේ තියලා තමන් ඒ තුළ ඉන්නවා කියලා හිතාගත්තට ධර්මයේ ජීවිතය තුළ පිහිටි එකක් වෙන්නේ නැහැ. ඒක බාහිරමයි. ඒ නිසා ධර්මයේ ජීවිතය තුළ පිහිටන්න නම් ශ්‍රාවකයෙකුට ඒ තුළ යා යුතු ක්‍රමානුකූල වැඩපිළිවෙලක් තියෙනවා. විමර්ශනයක් පටන් ගන්න ඕනේ. ඒ විමර්ශනය තුළ තමන් නුවණින් විමසීමසේ ධර්මයේ ගලප ධර්මානුකූලව විමර්ශනයක නොකඩවා යන්න ඕනේ. ඒ විමර්ශනය තුළ සහ ඒ කරන දේ තුළ තමන්ට ලැබෙන ප්‍රතිඵලය තමයි මාර්ගඵල. එහෙම නැත්නම් කෙලෙස් දුරු වීම, කෙලෙස් සංසිඳීම. දැන් ඒකට ලස්සන කාරණාවක් මේ සතිපට්ඨාන සංයුත්තේ දේශනාවක තියෙනවා. ඒක අවස්ථාවක ආනන්ද ස්වාමීන් වහන්සේ යනවා භික්ෂුණී ආරාමයකට. ඒ භික්ෂුණී ආරාමයකට ගියාට පස්සේ භික්ෂුණීන් වහන්සේලා ආනන්ද ස්වාමීන් වහන්සේට ප්‍රකාශ කරනවා ස්වාමීනි ආනන්දයන් වහන්සේ කාලයක් යනකොට මේ ධර්මයේ පුරුදු කරගෙන මේ සතිපට්ඨානයන් පුරුදු කරනකොට ඒ පුරුදු කරන භික්ෂුණීන් වහන්සේලාට කාලෙන් කාලට විශේෂ වූ වැටහීම් උපදිනවා කියලා. දැන් මේ කියන්නේ භික්ෂුණීන් පිරිසක්. එතකොට ආනන්දයන් වහන්සේ ප්‍රකාශ කරනවා ඒක එහෙමමයි මේ නැගණිවරුනි. ඒක එහෙමමයි ශාස්ත්‍රුන් වහන්සේත් ඔක විදිහටම දේශනා කළා තියෙනවා කියලා. එතකොට මේ කාරණාව ඒ මේ භික්ෂුණී ආරාමෙන් අහගෙන ගිහිල්ලා ආනන්ද ස්වාමීන් වහන්සේ ඕක භාග්‍යතුන් වහන්සේට ප්‍රකාශ කරනවා. ඉතින් භාග්‍යතුන් වහන්සේට ප්‍රකාශ කරාම භාග්‍යතුන් වහන්සේත් ඒක ඒ විදිහටම අනුමත කරනවා. ආනන්ද ඒක ඒ විදිහමයි මේ ධර්මයේ පුරුදු කරගෙන යනකොට සතිපට්ඨානය පුරුදු කරනකොට සතිපට්ඨානෙ වඩනකොට කාලෙන් කාලෙට ඒ කෙනාට ඒ අයට විශේෂ වූ ඥානයන් උපදිනවා. විශේෂ වූ හැකියාවන් උපදිනවා කියලා තව විස්තර ඒ දේශනාවේ තියෙනවා. එතකොට ඒක බික්කුණුපස්සේ සූත්‍රය මේ සංයුත්ත නිකාය සතිපට්ඨාන සංයුත්තේ තියෙන්නේ. මේ ඒ දේශනාදී භාගතුන් වහන්සේ ඒ වගේ ප්‍රකාශයක් කරනවා. එතකොට එතෙන්දී අපිට තේරුම් ගන්න පුළුවන් පැහැදිලිවම බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ මේ වැඩපිළිවෙලක් අනුගමනය කිරීම නිසා ලැබෙන ප්‍රතිඵලය තමයි මාර්ගඵල. එහෙම නැත්නම් ඇති කරගන්න ඥානය. ඒක කෙනෙක් බාහිරින් පොතක් දිහා බලලා නැත්නම් දහම් කාරණාවක් අහලා කියවලා ඒක Taman තුල තියෙනවා එහෙම නැත්නම් ඒක ඇති කරගන්න ඕනේ කියලා ඒක නිකන් මතු පිටින් ආලේප කරගත්තා කියලා ඒක අභ්‍යන්තරික දෙයක් වෙන්නේ නැහැ. ඉතින් ඒ විදිහට තමයි ගොඩාක් මිනිසුන් රවට්ටන්නේ වර්තමාන ලෝකේ මාර්ගඵල දෙනවා කියලා. ඊළඟට මාර්ගඵල දෙනවා කියලා කරන්නේ ওই දෙයමයි. ඒ කියන්නේ අභ්‍යන්තරිකව පිළිටන්න ඕන කරන දෙය බාහිරින් බලෙන් පිළිටවන්න උත්සාහ කරනවා. එතකොට ඒක තුළ සිද්ධ වෙන්නේ මාර්ගඵල මේ කියන්නේ එයා හිතා ගන්නවා තමයි මාර්ගඵලයටපත් වුණා කියලා. මාර්ගඵල ලාභී කියලා. ඒක හිතා ගන්න සිතවිල්ලක්. ඒ සිතවිල්ල ටික කාලයක් යනකොට එක්ක එයා මරණයටපත් වෙනකොට කොහොමද ඒව නැති වෙලා යනවා. මොකද ඒක මුලාවක් නේ. දැන් අපි හිතමු ජීවත් වෙලා ඉන්නකන් ඒක තියේ හිත හිතා ඉන්න පුළුවන්. නමුත් ඒක ඒ කියන්නේ යම් හේතු සකස් වෙනකොට ඊට බැහැරව අර ස්වභාවය සම්පූර්ණ නැති වෙලා යනවා. ඊළඟට මරණයටපත් වෙනකොට කොහොමද ඒ ස්වභාවය නැති වෙලා යනවා. ඒක કૃතිම දෙයක් නිසා. ඒ නිසා ධර්මයේ තුල භාග්‍යතුන් වහන්සේ පැහැදිලි කරපු දේ අපි හරියට තේරුම් අරගෙන ධර්මානුකූල වැඩපිළිවෙලකට යොමු වෙන්න ඕනේ. ඒ සඳහා තමයි මේ කරුණ භාග්‍යතුන් වහන්සේ වදාළේ අපිට. ස්වාමීන් වහන්සේ අවසරයි අපි ස්වාමීන් දැන් කලින් පින්වත්නි ඔබටත් මතක ඇති කලින් අපි මීට මේ වැඩසටහනෙම කලින් සාකච්ඡා කළා මේ නාම රූප සහ විඥානය අතර සම්බන්ධයක් ගැන.
ඒතර සංස දැන් මේ ඥාම රූප විඥානය අතරේ තියෙන මේ අඤ්ඤමඤ්ඤ සම්බන්ධතාවය එකිනෙක සම්බන්ධතාවය අපි පින්න සංස හරි ලස්සනට අර බටමිටි දෙකක් හේතු කරලා. ඊයේ පොඩ්ඩක් සංස තව අපිට මේ විග්‍රහ කළ ස්වාමීන් වහන්සේ මොකක්ද ඒ කොහොමද මේ නාම රූපයත් දැන් විඥානයත් ඊට පස්සේ විඥානයත් නාම රූපයත් අතර මේ තියෙන සම්බන්ධය මොකක්ද? දැන් මේ සත්ත්ව පුද්ගල වෙන සත්‍යක දැන් අපි පින්න සංස හරි ලස්සනට විස්තර කරගෙන ආවා. අවසානයේ ස්වාමීන් වහන්සේ මේක කොහොමද මේ වෙන්නේ ස්වාමීන්? ඒ කියන්නේ දැන් අපිට හම්බ වෙනවා භාගතුන් වහන්සේ විපස්සී සූත්‍රය, සිකී සූත්‍රය, ගෞතම සූත්‍රය ආදී සංයුත්ත නිකාය දෙවෙනි පොත් වහන්සේගේ තියෙන මුල්ම සූත්‍ර කිහිපයේ බුදුරජාණන් වහන්සේ බෝසතාණන් වහන්සේ නමක් විදිහට සියලු බුදුරජාණන් වහන්සේලා මේ ධර්මය අවබෝධ කරගන්න විමසාගෙන ගිය පිළිවෙල. ඒකට ඒකෙදි කිම්පච්චයා ජරා මරණ මේ ජරා මරණ ශෝක වැළපීම ආදී උපදින්නේ කුමක් නිසාද? ඒ විදිහට විමසගෙන ගිහිල්ලා ඒ බෝසතාණන් වහන්සේට ප්‍රත්‍යක්ෂ වෙනවා ජාතිපච්චා ජරා මරණ. ඉපදීම නිසයි මේ ජරා මරණ දුක දුක් හටගන්නේ මේ දුක හටගන්නේ ඉපදීම නිසා. ඊළඟට කිම්පච්චා ජාති කුමක් නිසාද ඉපදීම? භවපච්චා ජාතිති ඥාන. ඉපදීම නිසයි භවය හටගන්නේ කියන විමර්ශනය කියන්නේ ඒක විශේෂ වූ අවබෝධයක්. අහු පඤ්ඤාය අபிසමය. ඒ විදිහට විමසගෙන යනකොට ප්‍රඥාවෙන් අවබෝධ වුණා කියනවා. ඊට පස්සේ ওই විදිහට විමසාගෙන යනවා මේ ස්වභාවයන්, ඒ ධර්මතාවයන්, පටිසම්පාදයට අදාළ ධර්මයන්. ඒ විමසාගෙන යනකොට එක එක ප්‍රත්‍යක්ෂ වෙනවා. දැන් ප්‍රත්‍යක්ෂය කිව්වහම මේකෙදී අපි විශේෂයෙන් තේරුම් ගන්න ඕනේ ඒක අවබෝධයක්, ප්‍රත්‍යක්ෂය ඥානයක්. ඒ ප්‍රත්‍යක්ෂ ඥානය කියලා කියන්නේ විශේෂ දෙයක්. ඒක භාගතුන් වහන්සේ දේශනා කරන ප්‍රත්‍යක්ෂය ගැන සඳහන් කරද්දී කරුණු පහක් ඉක්මවා ගිය දේ බවට පත් වෙන්න ඕන කියලා. ඒ කියන්නේ ඒක සද්ධා, රුචි, අනුස්සව, ආකාර පරිවිතක්ක, ditthi nijjanakanti කියන මේ කරුණු පහෙන් ඔබට ගිය දෙයක් තමයි ප්‍රත්‍යක්ෂය කියලා කියන්නේ. ස්වාමීන් වහන්සේ මේ කරුණු පහ. දැන් සද්ධා කියන විශ්වාසය. දැන් ඒකෙදි විශ්වාසය ගැන අපිට පැහැදිලි ප්‍රත්‍යක්ෂය ගැන පැහැදිලි උපමාවක් තියෙනවා බුදු දේශනාවක. ඒකෙදි එක අවස්ථාවක යනවා චිත්තගෘහපතිතුමා නිගණ්ඨනාථ පුත්‍ර හම්බෙන්න. නිගණ්ඨනාථ පුත්‍ර චිත්තගෘහපතිතුමා කියන්නේ අනාගාමී ශ්‍රාවකයෙක්. ඒ ගියාට පස්සේ යම් අවස්ථාවක මට ඒකේ විස්තරය හරියට මතක නැහැ. යම් අවස්ථාවක යනවා. ඒ ගිය වෙලාවේදී නිගණ්ඨනාථ පුත්‍ර අහනවා චිත්තගෘහපතිතුමාගෙන් ප්‍රශ්නයක්. ගෘහපති ඔබ පිළිගන්නවද, ඔබ විශ්වාස කරනවද දෙවෙනි ධානය කියලා දෙයක් තියෙනවා. ඒ කියන්නේ විතක් ਵਿਚාර සංසිඳුරු බවක් තියෙන බව ඔබ පිළිගන්නවද කියලා අහනවා. එතකොට චිත්තගෘහපතිතුමා කියනවා නෑ, මම පිළිගන්නේ නෑ කියනවා. මම විශ්වාස කරන්නේ නෑ කියනවා. එතකොට මේ නිගණ්ඨනාථ පුත්‍ර අප්පුඩි ගහලා තමන්ගේ ගෝලෙන්ට පෙන්න මෙන්න බලාපල්ලා. මේන් බලන්න මේ ශ්‍රමණ ගෞතමයන්ගේ මහා ප්‍රසිද්ධ මේ ගෘහපතියෙක් ඉන්නවා. මෙයත් කියනවා මේ දෙවෙනි ධානයේ විශ්වාස කරන්නේ නැහැ, පිළිගන්නේ නැහැ කියලා. එතකොට මේ කවුද නිගණ්ඨනාථ පුත්‍ර මෙහෙම කියද්දී චිත්තගෘහපතිතුමා කියනවා මේ පොඩ්ඩක් ඉන්න කියනවා. මට දෙවෙනි ධානය ගැන විශ්වාසයක් නෙමෙයි කියනවා තියෙන්නේ. ප්‍රත්‍යක්ෂයක් කියනවා තියෙන්නේ. මං කැමැති තාක්කල් පළවෙනි ධානයට සමාදිලා ඉන්නවා. කැමැති තාක්කල් දෙවෙනි ධානයට සමාදිනවා. කැමැති තාක්කල් තුන්වෙනි ධානයට සමාදිනවා. කැමැති තාක්කල් හතරවෙනි ධානයට සමාදිනවා. කැමැති නම් අරූප ධානයට සමාදිලා ඉන්නවා කියනවා. එතකොට ඒක ප්‍රත්‍යක්ෂයක්. එතකොට ප්‍රත්‍යක්ෂයක් කියන්නේ තමන්ට ප්‍රත්‍යක්ෂ වූ දෙයක්. ඒක විශ්වාසයක් නෙමෙයි. එතකොට කෙනෙක් අපි හිතමු විශ්වාස කරනවා බුදුරජාණන් වහන්සේ සෝතාපන්න ඵලයටපත් වෙන ශ්‍රාවකයෝ මේ ලෝකේ ඉන්නවා කියන කෙනෙක් විශ්වාස කරනවා. ඊළඟට බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ පිළිබඳ විශ්වාස කරනවා. ශාස්ත්‍රඥ වහන්සේ පිළිබඳ විශ්වාස කරනවා. එතකොට ප්‍රත්‍යක්ෂය කියන එකේ ශ්‍රද්ධාවෙන් ඔබට ගිය දෙයක්. එහෙමයි ස්වාමීනි අවසර මට දැන් අපි ධර්මයේ තුල අපි කතා වෙනවානේ ස්වාමීන් දැන් ශ්‍රද්ධාව කියපුවහම ශ්‍රද්ධාති තථාගතස්ස බෝධි. බුදුරජාණන්සේගේ අවබෝධය පිළිගැනීම ශ්‍රද්ධාව. දැන් ඒක විශ්වාස කරන්න කියනවා. එතකොට ඒ විශ්වාසයේ ස්වාමීන් මේ ප්‍රත්‍යක්ෂය දැන් ඇත්තට සෝවාන් ශ්‍රාවක ඒ මොකක්ද ඒක කොහොමද ස්වාමීන්? දැන් ශ්‍රද්ධාව කියන එකේදී ශ්‍රද්ධාවේ අර්ථය ගොඩාක් ගැඹුරු දෙයක්. ගාම්භීර දෙයක්. ඒ කියන්නේ බුදුරජාණන් වහන්සේ පිළිබඳ බලවත් වූ ප්‍රසාදයකටපත් වෙනවා. ඒ භාගතුන් වහන්සේගේ අවබෝධය විශ්වාස කරනවා.
එතකොට ඒක තමයි ශ්‍රාවකයෙකුට තිබිය යුතු මූලික සුදුසුකම මේ ධර්මය අවබෝධ කිරීමට. එතකොට අවබෝධය කරා යන ශ්‍රාවකයා ඒ ශ්‍රද්ධාව තුළ මුලින්ම පිහිටන්න ඕනේ. ඒ පිහිටීමෙන් තොරව කෙනෙකුට අවබෝධයක් කරා යන්න ලැබෙන්නේ නැහැ. ඒ අවබෝධය සම්පූර්ණ වෙනකොට තමයි ශ්‍රද්ධාව සම්පූර්ණ වෙනකොට තමයි අවබෝධය කරා යන්නේ. දැන් ධර්මයේ තුල සඳහන් වෙලා තියෙනවා ශ්‍රද්ධාව පරිපූර්ණ වෙන්නේ සෝතාපන්න ශ්‍රාවකයෙකුට කියලා. ශ්‍රද්ධා කියන ඉන්ද්‍රිය පැහැදිලිවම දකින්න ලැබෙනවා කියලා. එතකොට ආනන්ද ස්වාමීන් වහන්සේගෙන් බුදුරජාණන් වහන්සේ අහනවානේ 3 වතාවක් දක්වා ආනන්ද ස්වාමීන් වහන්සේ ආරාධනා කරන මාර්යා ආරාධනා කරාට පස්සේ මේ නැවත ලෝකේ වැඩ හිටින්න කියලා. ඒ වෙලාවේ බුදුරජාණන් වහන්සේට ආරාධනා කරද්දී භාගතුන් වහන්සේ 3 වෙනි වතාවේදී අහනවා සද්ධාතිතං ආනන්ද තථාගතස්ස බෝධි. ආනන්ද ඔබ තථාගතයන් වහන්සේගේ අවබෝධය විශ්වාස කරනවද කියලා අහනවා. එතකොට තමයි ආනන්ද ස්වාමීන් වහන්සේ නිශ්ශබ්ද වෙන්නේ. එතකොට ඒකෙදී අපිට පැහැදිලි ඒ වෙනකොට ආනන්දයන් වහන්සේ සෝතාපන්න වෙලා හිටියේ. එතකොට භාගතුන් වහන්සේගේ අවබෝධය ගැන පරිපූර්ණ විශ්වාසයක් තියෙනවා සෝතාපන්න ශ්‍රාවකයෙකුට. පරිපූර්ණ පිළිගැනීමක්. ඒක අවබෝධය සමග එකතු වෙච්ච එකක්. ප්‍රත්‍යක්ෂය. ඒක ප්‍රත්‍යක්ෂයක්. එතකොට ප්‍රත්‍යක්ෂයේ භාගතුන් වහන්සේ ඒකාන්තයෙන්ම කෙලෙස් දුරු කරලා අරහං සම්මා සම්බුද්ධ විද්‍යාචරණ සම්පන්නාදී ගුණයන්ගේ යුක්තයි කියන පරිපූර්ණ වූ අවබෝධයක්. ඒක මේ ශ්‍රාවකයා ප්‍රත්‍යක්ෂ කරනවා භාගතුන් වහන්සේ ඒකාන්තයෙන්ම අරහං. ඒක තමයි අවිච්ඡ ප්‍රසාදය. ප්‍රත්‍යක්ෂය සහ විශ්වාසය කියන දෙක. ඔව් විශ්වාසයේ තුල පිහිටලා විශ්වාසයේ ඉක්මවා යනවා. විශ්වාසය තුල නොපිහිටලා විශ්වාසය ඉක්මවා යන්න බෑ. ඒ කියන්නේ දැන් ශ්‍රද්ධාවට පත් නොවි ශ්‍රද්ධාව ඉක්මවා යන්න බෑ. ඒ කියන්නේ පරිපූර්ණ ශ්‍රද්ධාව තුළ එයා පරිපූර්ණ වෙන්න ඕනේ. සියලු අංගයන්ගෙන් පරිපූර්ණ වෙන්න ඕනේ. ශාස්ත්‍රුන් වහන්සේ පිළිබඳව ඊළඟට බුදුගුණ දැනගෙන ඊළඟට බුදුගුණයන් භාගතුන් වහන්සේ උපදවාගත්තේ කොහොමද? භාගතුන් වහන්සේ පිළිබඳ ඥාණයන් මොනවද? උන්වහන්සේ උපදවාගත්තේ ඥාණයන් තුල තිබුණ හැකියාවන් මොනවද? ඒ පිළිබඳව දැනුමත් සමග ඇති කරගන්නා වූ විශේෂ දෙයක් තමයි ප්‍රත්‍යක්ෂී භාගතුන් වහන්සේගේ අවබෝධය ගැන. ඉතින් ඒක පරිපූර්ණ වෙන්නේ සෝතාපන්න ශ්‍රාවකයෙකුට. ඉතින් එතන ඒ සද්ධා රුචි කියන්නේ කැමැත්ත. දැන් අපි භාගතුන් වහන්සේ සම්බුද්ධත්වයට පත් වෙන්න කලින් ලස්සන ප්‍රකාශයක් කරනවා මාරයට. පදාන සූත්‍රයේදී මාරයවිල් අහනවා මේ ඔබට ජීවත් වෙන්න තියෙන තව ස්වල්පයයි 10න් පංගුවයි මරණය තමයි ඔබේ ළඟම තියෙන්නේ කියලා. එතකොට බෝසතාණන් වහන්සේ ප්‍රකාශ කරනවා මාරයට අත්තිමේ සද්ධා මට ශ්‍රද්ධාව තියෙනවා කියනවා. ඊට පස්සේ අත්ති වීරියං මට වීරියක් තියෙනවා කියනවා. අත්ති පඤ්ඤා මට ප්‍රඥාව තියෙනවා කියනවා. දැන් අපි එතකොට එතන බෝසතාණන් වහන්සේ පැහැදිලි කරන ශ්‍රද්ධාව මොකද්ද? එතකොට ඒ වෙනකොට බුදුරජාණන් වහන්සේ ලෝකේ නැහැ. ධර්මයක් නැහැ ලෝකේ. ශ්‍රාවක සංඝයාත් නැහැ. මේ ප්‍රකාශ කරන්නේ බුදුරජාණන් වහන්සේ. බෝසතාණන් වහන්සේ. එතකොට බෝසතාණන් වහන්සේ ප්‍රකාශ කරන අත්තිමේ සද්දා මට ශ්‍රද්ධාව තියෙනවා. එතකොට තමන් කරන කටයුත්ත ගැන තමන් කරන දේ පිළිබඳව බලවත් වූ විශ්වාසයක්. වීරියකුත් තියෙනවා කියන ප්‍රඥාවකුත් තියෙනවා කියන. එතකොට තමන් කරන දේ පිළිබඳව බලවත් වූ විශ්වාසයක් තමන්ට තියෙනවා. එතකොට මේ විශ්වාසය අපි ගන්නෙ මොකෙන්ද? ශ්‍රාවකෙක්. දැන් මේ ශාස්ත්‍රුන් වහන්සේනේ. ශාස්ත්‍රුන් වහන්සේට පුණ්‍ය බල මහිමින් ඇති වෙච්චි පැහැදිලි කරගත්තු මේ මාර්ගයක් තිබුණා. උන්වහන්සේට මේක නිවැරදි මේක හරි මේක වැරදි කියලා තෝරා බේරා ගන්න පුළුවන් පාරමිතාවන්ගෙන් පරිපූර්ණ වූ ඥානයක් තිබුණා. පුණ්‍ය විපාකයක් විදිහට. දැන් ශ්‍රාවකයෙකුට ඒ ඥානෙ නැහැ. ශ්‍රාවකයෙක් කරන්නේ බුදුරජාණන් වහන්සේ එහෙම නැත්නම් ශාස්ත්‍රුන් වහන්සේ ශාස්ත්‍රීය සම්පත්තිය ඇසුරු කරගෙන ඒ ශාස්ත්‍රුන් වහන්සේ පිළිබඳ පරිපූර්ණ වූ විශ්වාසයකින් බලවත් වූ විශ්වාසයකින් ශාස්ත්‍රුන් වහන්සේ ප්‍රකාශ කරපු දේ කරන එක. ඒක තමයි ශ්‍රාවකයෙකු කරන්න තියෙන්නේ. එතකොට සමහර දැන් එතකොට ඒ ශාස්ත්‍රුන් වහන්සේ කෙරෙහි ශ්‍රද්ධාව ශාස්ත්‍රුන් වහන්සේ කෙරෙහිම අවබෝධය බවට පත් වෙනවා ප්‍රත්‍යක්ෂ වෙනකොට. එතකොට ඒක වෙනස් වෙන්නේ නැහැ. අවිච්ඡ ප්‍රසාද. ඒක නොසෙල්වෙන බව. ඒක කාටවත් ඕක කොහොම නෙමෙයි කියලා වෙනස් කරන්න බෑ. ඒ නිසා ඒ ශාස්ත්‍රීය සම්පත්තිය කෙරෙහි ඇති කරගන්න මේ කරුණ මේ අර්ථ වශයෙන් අපි තේරුම් ගන්න ඕනේ. ඒ ශ්‍රද්ධාව කුමක්ද කියලා. ඒ වගේම තමන් කරන කටයුත්ත තමන් නිවන් මාර්ග පුරුදු කරන්නේ ශාස්ත්‍රුන් වහන්සේ ප්‍රකාශ කළ නිසායි.
ඒක නිවැරදි කියන බලවත් වූ විශ්වාසයෙන් ඒක කරනවා. ඒ තමයි ශ්‍රද්ධාව. ඒතකොට මේ ශ්‍රද්ධාවෙන් යුතුව මේ කැමැත්තෙන් යුතුව බලවත් වූ කැමැත්තෙන් යුතුව ඊළඟට සද්ධා රුචි අනුස්සව කියලා කියන්නේ ඒ අහන දෙයට අනුව තමන් ඒක පුරුදු කරනවා. අනුශ්‍රවණය. ඒක නැවත නැවත විමසනවා. අනුශ්‍රවණය කරනවා. අනුස්සව ආකාර පරිවිතක කියලා කියන්නේ කරුණු ගලපා බලනවා. ඒ කියන්නේ තමන් මේ වැඩපිළිවෙල ප්‍රගුණ කරගෙන යනකොට ඒ කරුණු ශාස්ත්‍රුන් වහන්සේ දේශනා කරපු දේත් එක ගලප බලනවා. ඊළඟට දිටිනිඥානක්ඛන්ති කියන යම් ඒකාන්ත අදහසකට පැමිණෙනවා. එතකොට මේ කරුණු පහ අවබෝධයෙන් නෙමෙයි. හැබැයි කරුණු පහ ඇසුරු කරගෙන ඒ කරුණු පහ දැන් ඒක හරියට මේ වගේ අපි උඩ තට්ටුවකට නගින්න සූදානම් වෙනකොට ඒකට අපි ආධාරකයක් විදිහට ඉනිමගක් ගන්නවනේ. ඒ ඉනිමගක් අරගෙන අපි ඒකේ නගිනකොට මේ ඉනිමගේ පියවරෙන් පියවර අපි නගින්න ඕනේ පඩියෙන් පඩිය. එතකොට එක පඩියක නැගලා ඒකෙන් ඉස්සරහට යනවා. එතකොට එයා ඒ පඩිය පිහිටන්නේ නැහැ. අවසානයේදී බලනකොට ඔහු ගිහලා තියෙන උඩ තට්ටුවට. දැන් ඉනිමගේ උපකාරයෙන් තමයි උඩ තට්ටුවට ගියේ. ගියාට පස්සේ ඉනිමග යාට ආයිමත් ඒකට නැගීම පිණිස උවමනා වෙන්නේ නැහනේ. එයා දැන් උඩට නැගලා ඉවරයි. ඒ වගේ තමයි තරප්පු පෙළක පියවරෙන් පියවර යනවා වගේ තමයි සද්ධා රුචි අනුස්සව ආකාර පරිවිතක්ක දිටිනිඥානක්ඛන්ති කියන මේ කරුණු පහ ඉක්මවා ගිහිල්ලා ප්‍රත්‍යක්ෂයටපත් වෙච්ච ශ්‍රාවකයා ශ්‍රද්ධාව තුළ පරිපූර්ණ වෙනවා. අවබෝධය තුළ පරිපූර්ණ වෙනවා. එතකොට මේ අවබෝධයටපත් වෙච්ච කෙනා ඒ ප්‍රත්‍යක්ෂයටපත් වෙච්ච කෙනා මේ කියන්නේ බෝසතාණන් වහන්සේ ඒ ප්‍රත්‍යක්ෂයටපත් වුණා මේ හේතුඵල ධහම ගැන. එතකොට ශ්‍රාවකයෙකුත් ඒ අවබෝධයටපත් වීම තමයි භාගතුන් වහන්සේ දේශනා කළේ මාර්ගඵල අවබෝධය කියලා. ඉතින් පින්වත්නි අපේ පින්න ස්වාමීන් වහන්සේ අපිට ඊටමත් ලස්සනට අද ධර්ම කාරණාන් විග්‍රහ කරන්න දුන්නා. නාම රූප ඊට පස්සේ විඥානීය කියන කරුණ ඊට පස්සේ මේ මග්ගඵල අවබෝධය වගේම ලස්සන කරුණ ටිකක් අපිට දැනගන්න හම්බුණා. සද්ධා රුචි ආකාර පරිවිතක්ක දිට්ඨිනිච්ඡානක්ඛන්ති කියන ඒ කරුණු කාරණාවන් ඊට පස්සේ සත්පුද්ගලයා අතර මේ වෙනසක් තියෙනවද නැද්ද? ඒ කරුණු අපි කොහොමද මේ විවාහාරය තුළ මේ විවාහාර කරන ආකාරයන් ගැන අපි පින්න ස්වාමීන් වහන්සේ අද අපිට මේ ධර්ම සාකච්ඡාව තුළදී විස්තර කරන්නට යෙදුණා. ඉතින් අපි මුලින්ම මෙවැනි උතුම් ධර්ම කාරණාවන් අපිට විස්තර කරලා දුන්න අපේ පින්න ස්වාමීන් වහන්සේට අපි පුණ්‍යානුමෝදනා කර සිටිමු. අපේ පින්න ස්වාමීන් වහන්සේ නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ දීර්ඝායු සම්පත තුරුණන්ගේ ආශිර්වාදයේ දෙවියන්ගේ ආරක්ෂාව රැකවරණයේ ජීවිතයට ඒකාන්තයෙන්ම සැලසේවා. අපේ පින්න ස්වාමීන් වහන්සේ සිතන පතන ආකාරයෙන් උතුම් ශාසනයේ කටයුතු නිරත වෙමින් ගෞතම බුදු සසුනේ උතුම් පිළිසන ලබන්න අපේ පින්න ස්වාමීන් වහන්සේටත් මේ රැස් කරන්නා වූ සියලු පින් ඒකාන්තයෙන්ම හේතුපකාර වෙත්වා. ප්‍රඥා ප්‍රාසාද සදහම් කතිකාවත සඳහාද දායකත්වයේ දරන්නේ 2021 ජූලි මාස 11 වන දිනට දෙවන විවාහ සංවත්සරයේ යෙදුණු රෝෂණ මුතුවන් මහතා සහ නිෂාදී ගුණසේකර මහත්මිය යන පින්වත් දෙපළගේ දායකත්වයෙන් යුක්තව රැසු සියලු පින්කෙමති සියලු දෙවියෝ දැක බලා සතුටින් අනුමෝදන් වෙත්වා. සක්දේව රජුන් සතරවරම් දෙවිවරු සෙම්පති දෙවිවරුන් මේ පින්බිමට අධිග්‍රහිත සියලු දෙවියන් සුමන සමන් දෙවිවරුන් නුපුල්වන් දෙවිවරුන් ඇතුළු ලක්දිව බුදුසසුන සුරකින්න නානා නම්ගොත් වාසී ප්‍රදේශ බාර සියලු දෙවියන් බ්‍රහ්මීන් මේ පින් අනුමෝදන් දිව්‍ය ආයුෂයෙන් වර්ණීන් සැපයෙන් බලයෙන් වැඩිත්වා. ශ්‍රද්ධා සීල ශ්‍රුත ත්‍යාග ප්‍රඥා යන උතුම් සේක බල ධර්මයෙන් වැඩිත්වා. පිනින් සතුරුණ සියලු දෙවියන්ගේ දිව්‍ය රැකවරණය ආරක්ෂා උදව් උපකාර ඔබ අප සියලු දෙනාටත් දායකත්වයේ දරන්නා වූ රෝෂණ මුතුවන් මහතා සහ නිෂාදී ගුණසේකර මහත්මිය ඒ වගේම මේ පින්වත් දෙපළගේ සුජීවත් සිටින දෙමාපියන් ඇතුළු පවුලේ හැම දෙනාටමත් සීල ආරක්ෂාව රැකවරණ සලසා දෙත්වා. දෙවියෝද බ්‍රහ්මයෝද මේ පින් අනුමෝදන්ව ගෞතම බුදු සසුනේ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මයේම අවබෝධ කරත්වා. ඒ වගේම මිය පරලොවගේ දීපිකා සුරවීර මෑණියන්ට මේ පින් අනුමෝදන් වෙත්ව ඒ නම් සඳහන් කළ නොකළ ඔබ අප සියලු දෙනා නමින්ද මේ පරලොව ගොස් ගුරු දෙමාපිය ඥාති වර්ගය යන සසර පුරා මෙහිමොත් දක්වා පින් බලාපොරොත්තු වෙමින් ඇතනම් ඒ සියලු ඥාතීන්ගේද පරලොව ජීවිත සැපවත් වෙත්වා සුවපත් වෙත්වා. ඥාතීන්ද සංසාර දුකෙන් අත මිදෙත්වා. ඒ වගේම 2021 ජූලි මාස 11 වන දිනට දෙවන විවාහ සංවත්සරයේ යෙදුන රෝෂණ මුතුවන් මහතාට සහ නිෂාදි ගුණසේකර මහත්මියට මේ පින් අනුමෝදන්ව ඒ යුග දිවිය සාර්ථකව
ගත කරන්න තුරුණන්ගේ ආශිර්වාද දෙවියන්ගේ ආරක්ෂාව රැකවරණය සලසෙත්වා. මේ වගේම පින්වන්ත දරුවපත් ලබා ගැනීම පිණිස මේ සියලු පින් ඒකාන්තයෙන්ම උපකාර වෙත්වා. සුවසේ ධාර්මික පවුලක් ලෙස ජීවිත ගත කරමින් ගෞතම බුදුසුනේ පින් දහම් රැස් කර ගනිමින් මේ පින්වත් දෙපළටත් උතුම් පිළිසන ලබන්න මේ සියලු පිනුත් ඒකාන්තයෙන්ම හේතුපකාර වෙත්වා. ඒ වගේම මේ පින්වත් දෙපළගේ සුජීවත් විසින දෙමාපියන්ටද මේ පින් අනුමෝදන නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ දීර්ඝායු සම්පත සැලසෙත්වා. මේ පින්වත් දෙමාපියන්ටත් ගෞතම බුදුසසුනේ උතුම් පින් දහම් රැස් කරගෙන පිළිසන ලබන්න මේ සියලු පිනුත් ඒකාන්තයෙන්ම හේතුපකාර වෙත්වා. ඒ වගේම සුනන්දා සුරවීර මහත්මියට මේ පින් අනුමෝදන් වී මෑණියන්ටත් නිදුක් නිරෝගී සුවපත් භාවයේ චිරජීවනයේ දීර්ඝායු සම්පත සැලසේවා. ඒ පින්වත් මෑණියන්ටත් ගෞතම බුදුසසුනේ උතුම් පිළිසන ලබන්න මේ පින් ඒකාන්තයෙන්ම හේතුපකාර වෙත්වා. ඒ වගේම මේ පින ඔබ අප හැම දිනාගේම ගුරු දේවෝත්තම කල්යාණ මිත්‍ර පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට පිළිසන අනුමෝදන් වෙත්වා. පින්වත් ගුරු දෙවිඳුන්ද නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා. චිරජීවනයේ දීර්ඝායු සම්පත සැලසෙත්වා. ගුරු දේවෝත්තම පින්වත් ලොකු ස්වාමීන් වහන්සේටත් උතුම් ධර්මාභෝධයේ පිණිස මේ සියලු පින් ඒකාන්තයෙන්ම හේතුපකාර වෙත්වා. සියලු පින්න ස්වාමීන් වහන්සේලාට අනගාരികා මෑණිවරුන්ටත් අනුමෝදන් මහා සංඝරත්නයටද නිදුක් නිරෝගී සුවපත් භාවයෙන් චිරජීවනයේ ගෞතම බුදුසසුනේ උතුම් පිළිසරණ ලබන්න මේ පින් හේතුපකාර වෙත්වා. ඔබ අප හැම දිනාගෙම දෙමාපිය ගුරු නෑදෑ හිතමිතුරු ඇතුළු සෑම දිනාටමත් ශ්‍රද්ධාමාසික ධර්ම දානින් උදව්පකාර කරන නන්නයිරින් උදව්පකාර කරන්නා වූ සිව්පසෙන් අප උපකාර කරන්නා වූ හැම දිනාටමත් මේ පින් අනුමෝදන් වේ. ඒ ඔබ අප සියලු දිනාමත් නිදුක් වෙත්වා, නිරෝගී වෙත්වා, සුවපත් වෙත්වා. චිරජීවනයේ දීර්ඝායු සම්පත සැලසෙත්වා. කරන කීන සිතන පතන සිළු ධාර්මික ඉටුම් පැතුම් රැකී රක්ෂාවන් වෙරළඳා ගොවිතැන්පත් දූදරුවන්ගේ අධ්‍යාපන කටයුතු ආදී ඇතන. ඒ හැම දෙයක්මත් ਸਰව ප්‍රකාරයෙන් සාර්ථක වෙත්වා. හැම දිනාගේම ජීවිතවලට පෙනෙන නොපෙනෙන බාධා කරදර හිරිහැර පීඩාවන්ගෙන් තොරව සුවසේ පින් දහම් එක්රැස් කරගෙන ගෞතම බුදුසසුනේ උතුම් පිළිසන ලබන්න මේ සියලු පිනුත් ඒකාන්තයෙන් හේතුපකාර වෙත්වා. හැම දිනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්මදේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබස්ක්‍රයිබ් කරන්න.